ආයිබෝවන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් හැමෝම අද මම ඕගොල්ලන්ට අරන් ආවේ ගෙදර ගොඩක් දේවල් නැති වෙලාවෙදී අපිට ඉක්මනින්ම පහසුවෙන් හදා ගන්න පුළුවන් රසම රස බත් එකක්. ඉතින් ඒ වගේම තමයි මේ බත් එක මේ විදියට හදලා අපිට හදිස්සියේ එන අමුත්තන්ට උනා සංග්‍රහ කරන්න පුළුවන්. මේ තියෙන්නේ උයාගත්ත බත් ටිකක්. මේක මම කලින් උයලා තිබ්බේ. ඉතින් මේ වගේ අපි කාලා ඉතුරු වුණ බත් වලින් උනත් අපිට මේ විදියට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම සුදුරුණු ටික සුද්ධ කරලා ඉඟුරු කෑල්ලකුත් එක්ක හොඳට තලා ගත්තා. සුදුරුණු මම වැඩිපුර ගන්නවා මොකද මම සුදුරුණු බත් එකක් හදන නිසා. ඊට පස්සේ තෙල් ටිකක් රත් වෙන්න තියලා ඒකට අර තලාගත්ත සුදුරුණු ටිකයි ඉඟුරු කෑල්ලයි එකතු කරගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් තලා ගන්න නැතුව කුඩාවට කපලා වුණත් ගන්න. ඊට පස්සේ මම ඒකටම කුඩාවට කපාගත්ත පොඩි ලුණු ගෙඩියකුත් එකතු කරගත්තා. ඒකටම එනසාල් කුරුඳු පුතු ටිකකුත් මම ඒ විදිහට එකතු කරගෙන කහ ටිකකුත් එකතු කරගන්නවා. ඉතින් කහයි මම මිරිස් චුට්ටකුත් එකතු කරගත්තා. රස අනුව ලුණු ටිකකුත් එකතු කරගෙන. ඉතින් ඕගලන්ට කහ අවශ්‍යම නැහැ. අවශ්‍ය නම් විතරක් එකතු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මම ඒ ටික බැදුනට පස්සේ සීනි ටිකකුත් එකතු කරගත්තා. ඉතින් සීනිත් ඕගොල්ලන්ගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. සීනි ටිකක් එකතු වුණාම බත් එක ටිකක් රස වැඩි වෙනවා. ඊට පස්සේ කරපිංච ටිකකුත් එකතු කරලා හොඳට ඒ ටික බැදුනට පස්සේ අර උයාගත්ත බත් එක කුයලා එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඉතින් මේ බත් එක කන්න වෙන මොනවත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම හරිම ලේසියෙන් ඉක්මනින් හදා ගන්න පුළුවන් බත් එකක්. අමුත්තන්ට සංග්‍රහ කරන්න ඒ වගේම පොඩ්ඩන්ට උනත් හදලා දෙන්න පුළුවන් ඒ විදිහට. ඊට පස්සේ මම බැදුමක් හදා ගන්නවා. මේ බැදුම නම් මම හදාගන්නේ ටික දවසක් තියාගන්න හිතාගෙන. ඉතින් මේ බත් එකත් එක්ක බැදුමත් ගොඩක්ම ගැලපෙන නිසා මම බැදුමත් හදා ගන්නවා මේ විදිහට. මම මුලින්ම රටකජු ටිකක් මේ විදිහට බැද ගන්නවා. ඊට පස්සේ කුඩාවට කඩාගත්ත නූඩල්ස් එකකුත් මේ විදිහට බැදගෙන මේවා පොඩි වෙලාවක් යන්නේ බැද ගන්න මහ ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඊට පස්සේ මම පෙඟෙන්න දාලා තිබ්බා කඩලා පරිප්පු ටිකක්. ඉතින් ඒකිනුත් ටිකක් අරගෙන මේ විදිහට බැදගත්තා. ඊට පස්සේ කජු ටිකත් හොදලා අරගෙන මේ විදිහට ඒකත් රන්වන් පාට වෙනකම් බැදගත්තා. ඊට පස්සේ ලිප ඕෆ් කරලා මම කරපිංච ටිකක් එකතු කරලා ඉක්මනින්ම කරපිංච ටික ගත්තා. ලිප ඔන් කරලා තියෙනකොට එකතු කරගත්තේ නැහැ. ඉක්මනින්ම කරපිංච බැදෙන නිසා. ඊට පස්සේ ඒකටම තව සුදු ලුණු ටිකක් කපාගෙන ඒකත් එකතු කරලා ඒක ලුණු චුට්ටකුත් මම එකතු කරගත්තා. ඒකත් මේ විදිහට රන්වන් පාට වෙනකන් බැදගත්තා. ඊට පස්සේ මම තව ලුණු ගෙඩියක් මේ විදිහට කපලා ඒකත් රන්වන් පාට වෙනකන් බැද ගන්නවා. ඉතින් ලුණු ටික බැදෙන චුට්ටක් වෙලා යන නිසා මම ලුණු ටික අවසානයේදීම බැද්දේ. ඒ වගේම මම අමු මිරිස් ටිකකුත් මේ විදිහට චුට්ටක් පළලා බැද ගන්නවා. මොකද මම සැර එකතු කරන්නේ නැහැ මගේ බැදුමට. ඒ නිසා මට චුට්ටක් සැරට ඕන නිසා ඒ විදිහට මිරිස් ටිකක් බැදගත්තා. ඉතින් මේ විදිහට හදලා ඔයගොල්ලන්ට පුළුවන් තෙල් හැන්දක් ලිපේ තියලා ඒක රත් වෙනකොට කෑලි මිරිස් ටිකක් සීනි චුට්ටක් එකතු කරලා ඒ ටික තප්පර 5ක් 10ක් බැදගෙන ඒ ටික මේ මිශ්‍රණයට එකතු කරලා හොඳට කලවම් කරලා ගන්න. ඉතින් මම හැම කරේ නැහැ. මොකද බබාලා කන නිසා ඒගොල්ලන් සැරට කන්න කැමති නැහැ. ඒ නිසායි මම මේ විදිහට මිරිස් ටිකක් විතරක් බැදලා දාගත්තේ. ඉතින් මේ විදිහට බැදුම හදාගත්තාම අපිට ගොඩක් දවසක් තියාගන්න පුළුවන්. සතියක් දෙකක් තියාගෙන අපිට වැඩ පහසු කරගන්න පුළුවන්. මොකද උයනකොට අපිට තව කෑම වේලා ගලප ගන්න හරිම ලේසියෙන් පුළුවන්. මේ වගේ කල් තියාගන්න පුළුවන් දෙයක් ගෙදර තියෙනකොට. ඉතින් මම නිතරම කල් තියාගන්න පුළුවන් දෙයක් ගෙදර හදනවා. මම ඕගොල්ලන්ටත් ගෙනත් තියනවා ගොඩක් දේවල් හදන ඒවා නිර්මාංශ. ඉතින් ඒ දේවලුත් ඕගොල්ලන්ට බලන්න පුළුවන් අවශ්‍ය කෙනෙක් හිටියොත්. ඉතින් මේ විදිහට තමයි කෑම වේලා ලෑස්ති වෙන්නේ. ඉතින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් කෑම වේලා. පොඩ්ඩන්ට දෙනකොට බිත්තර ඔම්ලට් එකක් දාලා මේ විදිහට දුන්නාම ඒගොල්ලන්ගෙත් කෑම වේලා සම්පූර්ණ කරගන්න පුළුවන් අපිට. ඉතින් ගොඩක් දේවල් ගෙදර නැති වෙලාවෙදී මේ වගේ බත් එකක් අපිට ගොඩාක්ම ලේසියෙන් හදාගන්න පුළුවන්.